හෙලෝ හෙලෝ කොහමද ඉතින්? වැඩක් කරන ගමන් ඉන්නේ. ඒක නෙමෙයි මං ආවේ කියන්න. මේ මගේ YouTube channel එකේ වීඩියෝස් බලන කට්ටිය ඉන්නවා. බලන කට්ටිය නැති කට්ටිය, ඒ කියන්නේ subscribe කරපු කට්ටිය නැති කට්ටිය. මගේ channel එකේ වැඩි හරියක් මං වීඩියෝස් බලන්නේ subscribe කරලා නැති කට්ටිය. 81ක්ද කොහෙද? අනිත් කට්ටිය subscribe කරපු කට්ටිය ඉන්නේ. ඉතින් එහෙම කරන්න එපා. වීඩියෝ එක බලලා subscribe පාරක් දාගෙන යන්න. නිකන් තියෙන බටන් චුට්ටක් ඔබාගෙන යන්න තියෙන්නේ. මේ සපෝට් එකක් දෙන්න ඉතින් subscribe පාරක් දාලා ෂෙයා පාරක් දාලා පොඩ්ඩක් දන්නේ නැද්ද? බෙල් අයිකන් එක ඔබාගෙන යන්න ඉතින්. වීඩියෝස් බලන්න සපෝට් එකකුත් දෙන්න. මොකද ඔයගොල්ලන් දෙන සපෝට් එකෙන් තමයි, ඔයගොල්ලන්ගේ සපෝට් එකෙන් තමයි මේ පොඩ්ඩක් ඉතින් දෙයක් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ කියන්න මේ ඔයගොල්ලෝ මොනාටද කැමති කමෙන්ට් කරන්න. මගේ වීඩියෝස් වල කමෙන්ට් කරන්න. ඔයගොල්ලන්ට මොනවාද ඕන කන්ටෙන්ට්ස්, ඔයගොල්ලන්ට මොනාට කැමති, මම මොනවාද තව වැඩි අලුත් මේවා කරගන්න ඕනේ. ඒ කියන්නේ මං හදාගන්න ඕන දේවල් මොනවාද? ඔයගොල්ලෝ කැමති මොනාටද? මොන වගේ ටයිප් වල වීඩියෝ කන්ටෙන්ට්ස් වලටද ඔයගොල්ලෝ කැමති? අන්න ඒ වගේ දේවල් ටික පොඩ්ඩක් මේ කියන්න. මං ආසයි වැරදි හදාගෙන අලුත් කරගෙන ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයගොල්ලෝ මං දන්නවා මගෙත් එක්ක ඉන්නවා කියලා, එකතු වෙලා ඉන්නවා කියලා. ඒ වගේම මේ මගේ තියෙන අඩුපාඩු වැරදි ඒවා ටික මොනවාද කියලා කියන්න. එතකොට ඒ ටිකත් හදාගෙන මං වීඩියෝස් ඔයගොල්ලන්ට කන්ටෙන්ට්ස් දාන්න. මේ ඉතින් ආයෙමත් කියනවා මතක් කරලා මේ සබ්ස්ක්‍රයිබ් නොකර මගේ වීඩියෝ බලන කට්ටිය ඉන්නවා. ඒගොල්ලන්ගෙන් මං ආදරෙන් ඉල්ලනවා වීඩියෝ එක බලලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන බෙල් අයිකන් එකත් ඔබාගෙන කමෙන්ට් එකක් දාලා යන්න. එහෙනම් ගිහින් එන්නම්. වැඩ වගේක් තියෙනවා. ඒ ටික කරගන්නත් ඕනේ. බයි බයි.